සියලු දෙනාම අදත් සාදරයෙන් පිළිගන්නවා Sexed LK YouTube channel එකට. ඉතින් ඇත්තටම අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉතා කාලීන මාතෘකාවක්. විශේෂයෙන් මේ මාතෘකාව කතා කිරීම සම්බන්ධයෙන් අපිට ගොඩක් යෝජනා බලන් ඉන්න ඕගොල්ලන්ගෙන් යොමු වෙලා තිබුණා. ඉතින් අද කතා කරන මාතෘකාව තමයි මේ COVID වසංගතය හමුවේ තමන්ගේ ලිංගික සෞඛ්‍යය රැකගන්නේ කොහොමද කියන කාරණාව. ඉතින් මාතෘකාව කතා කරන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි ඊට එහා පැත්තේ තියෙන bell button එකේ බොත් ඔයගලන්ට පුළුවන් අපි වීඩියෝ එකක් release කර ගමන් ඒක නොවරදවා බලන්න. අපි දැනටමත් දන්නවා මේ COVID-19 එමන් නැත්නම් මේ කොරෝනා කියන වෛරසය වසංගතයක් ලෙස ලෝකෙ පුරාම පැතිරීගෙන යනවා. ඒ වගේම තමයි අපි දන්නවා දැනටමත් ලංකාවෙත් මේ වෛරසයේ පැතිරීම යම් තාක් දුරකට සිද්ධ වෙනවා. ඉතින් මෙහි බලපෑම ලංකාවේ අපිටත් දැනෙන්නට පටන් අරගෙන තියෙනවා. ඉතින් මේ වෛරසයේ පාලනයට බොහෝ දේ සිද්ධ වෙද්දී ඒ වගේම තමයි මේ වෛරස් ආසාදනයෙන් වැළකීලා ඉන්න අපි බොහෝ දේ සිදු කරන සමයක ඇත්තටම මේ COVID-19 කියන වෛරසය කොහොමද තමන්ගේ ලිංගික සෞඛ්‍යයට බලපාන්න පුළුවන් කියන කාරණේ අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මුලින්ම මේ COVID-19 කියන වෛරසය කොහොමද තමන්ගේ ලිංගික සෞඛ්‍යයට බලපාන්නේ කියන කාරණේ ගැන කතා කරනවා නම් විශේෂයෙන් අපි දන්නවා පහුගිය දවස්වල විවිධ සමීක්ෂණ වාර්තා නිකුත් වුණා මේ COVID-19 කියන වෛරසය මේ ලිංගික සම්බන්ධ හරහාත් සම්ප්‍රේෂණය වීමේ හැකියාවක් තියෙනවා කියලා. විශේෂයෙන් මේ ලිංගික තරලවල මේ වෛරසය අන්තර්ගතයි කියලා. නමුත් මේ සම්බන්ධයෙන් අපිට 100% නිගමනයකට එළඹෙන්න හැකියාවක් නැති වුණත් අපි දන්නවා ලිංගික සම්බන්ධ කියන්නේ පුද්ගල සමීපභාවයේ උපරිමයෙන් තියෙන අවස්ථාවක්. ඉතින් එතනදී ඇත්තටම මේ වගේ වෛරසයක් ඉතාමත් පහසුවෙන් සම්ප්‍රේෂණය වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම සඳහන් කරනවා නම් ලිංගික සම්බන්ධයක්ම වෙන්න ඕනේ නැහැ. ආසාදිතයෙක් එක්ක ඉතා සමීප ඇසුරක් සාමාන්‍යයෙන් අපි කියනවා සිප වැළඳ ගැනීමක් පවා සිද්ධ වුණොත් මේ COVID කියන ආසාදනය ඉතා පහසුවෙන් තවත් කෙනෙකුට ආසාදනය වීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට අපි දන්නවා මේ ආසාදනය මේ වසංගතයේ හින්දා බොහෝ අය විපතටපත් වෙලා ඉන්නවා. ඒ වගේම තමයි සමහරක් වෙලාවට ඒ අයගේ රැකියා අවස්ථා, ඒ වගේම තමයි තමන් කරන්න හිටපු තමන්ගේ ප්ලෑන්ස් එමන් නැත්නම් සැලසුම් ව්‍යර්ථ වෙලා තියෙනවා. ඉතින් මේ හරහා ඇත්තටම බොහෝ පිරිස් මේ ආසාදනය මේ වසංගතයත් එක්ක බොහොම ආතතියෙන් සිටින කාල සමයක් තමයි අපිට දකින්න ලැබෙන්නේ. ඉතින් ඇත්තටම මේ හරහා මේ ආතතිය සහ සමහරක් වෙලාවට මේ මානසිකව මේක බලපාපු එක සහ විශේෂයෙන් අපි කියනවා සමහරක් අයට මේක මානසික පීඩනයක් වෙලා තියෙනවා. ඉතින් මේ හරහා බොහෝ ලිංගික බෙලහීනතාවයන් මතුවෙන බවක් අපිට ඇත්තටම සායන වලට ඇවිල්ලා කතා කරන අපේ රෝගීන්ගෙන් අපිට දැනගන්නට ලැබිලා තිනවා. ඉතින් විශේෂයෙන් ලිංගික අප්‍රාණිකත්වය, ශනික මෝචනය, ඒ වගේම තමයි ලිංගික ආසාව අඩුවීම, ලිංගික සම්බන්ධයේදී වේදනාව ඇතිවීම, මේ වගේ ගොඩක් ලිංගික බෙලහීනතා තත්ත්වවල වැඩිවීමක් අපිට මේ වසංගත තත්ත්වයක් එක්ක දකින්න ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි මේ වගේ පීඩනයකින් ඉන්න කාලවකවානුවක ගොඩක් වෙලාවට තමන් සමග ජීවත් වෙන තමන්ගේ සහකරුවෝ හෝ සහකාරිය සමග සම්බන්ධතාවය ඇත්තටම බිඳ වැටලා තියෙන තත්ත්වයක් අපිට පේන තියෙනවා. විශේෂයෙන් සමහරක් වෙලාවට වාද විවාද ඒ වගේම තමයි අඩදම්බර හින්දා ගොඩක් වෙලාවට මේ පෞල් සංස්ථාවේ ඒ වගේ දේවල් බිඳ වැටෙන තත්ත්වයක් අපිට දකින්න ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන් මේ ඩොමැස්ටික් වයලන්ස් එමන් නැත්නම් මේ ගෘහස්ත හිංසනය කියන දේත් ඇත්තට මේ කොවිඩ් වසංගතය හරහා වැඩිවීමක් අපිට දකින්නට ලැබෙනවා. ඒ වගේම තමයි තමන්ගේ ශරීර සෞඛ්‍යය වැඩි දියුණු කරගන්න, ඒ වගේම තමයි මානසික නිදහස උදෙසා අපි කරපු දේවල්. සමහරක් වෙලාවට අපි එළියට ගිහිල්ලා කරපු ව්‍යායාම, අපි ජිම් එකට ගියපු දේවල්. ඉතින් ඇවිදින මන්තිරුවක පවා තවමත් සමහරක් වෙලාවට නිදහසේ තමන්ගේ ව්‍යායාම කටයුතු කරගන්න නොහැකියාවක් අපි දකිනවා. ඉතින් මේ හරහා ඇත්තටම මේ ආතතිය කියන එක වැඩි දියුණු වෙනවා. ඒ වගේම තමයි මේ ආතතිය වගේ දේවල් මේ ලිංගික සෞඛ්‍යයට ඍජුවම බලපෑමක් එල්ල කරනවා. ඉතින් ඇත්තටම මේ පවතින COVID වසංගතය හමුවේ මේ දේවල් තමයි අපේ මේ ලිංගික සෞඛ්‍යයට බලපෑම ඇති කරන තත්ත්ව කියලා අපිට හඳුන්වන්නේ. ඉතින් ඇත්තට මේ COVID-19 වසංගතය ඇතුලේ තියෙන ව්‍යාකූලත්වය හරහා මොකක්ද මේ අපේ ලිංගික සෞඛ්‍යය රැකගන්න අපි කරන්න ඕනේ. ඉතින් මේ දේවල් ඇත්තටම මම කැමති මේ වීඩියෝ එකේදී සඳහන් කරන්න. ඉතින් මුලින්ම අපි දැනගන්න ඕනේ කාරණාව තමයි මම මුලින්ම සඳහන් කරා ලිංගික සම්බන්ධයකදී මේ ආසාදිත කෙනෙක් ඉන්නවා නම් ඒ ආසාදිත කෙනාගේ COVID-19 කියන වෛරසය ඉතා පහසුවෙන් අනිත් කෙනාට සම්ප්‍රේෂණය වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එතනදී ඇත්තට මේ ලිංගික සම්බන්ධ කියන ඒවා අපි ජීවත් වන අපි සමග ජීවත් වන සහකරුවා හෝ සහකාරියට පමණක් සීමා කිරීම අතිශයින්ම වැදගත් වෙනවා. ඉතින් අපි දන්නවා අපේ රටෙත් බොහෝ වෙලාවට මල්ටිපල් පාර්ට්නර්ස්ලා එහෙම නැත්නම්
බහු සංසර්ගන. එහෙම නැත්නම් විවිධ පුද්ගලයන් එක්ක ලිංගික සම්බන්ධ පවත්වන පුද්ගලයන් ඉන්නවා. ඉතින් එහිදී ඇත්තටම ඒ පුද්ගලයන් එක්ක ඒ විදිහට සම්බන්ධ පැවැත්වීම අපි හැමදාම කියනවා ඒක ලිංගිකව බෝ වෙන රෝගවලට පාදක වෙන්න පුළුවන්. ඒ ලිංගිකව බෝ වෙන රෝග ඒ හරහා බෝ වෙන්න හැකියාවක් තියෙනවා කියලා. ඉතින් එහිදී අපි ඇත්තටම සඳහන් කරනවා මේ කොන්ඩම් පාවිච්චි කිරීමෙන් යම් කිසි දුරකට ඒ තත්ත්ව වළක්වා ගන්න පුළුවන් කියලා. ඉතින් ඊටමත් පැහැදිලි අපිට කොන්ඩම් පාවිච්චි කරා කියලා මේ කොවිඩ් වලින් වැළකීලා ඉන්න හැකියාවක් නැහැ. ඉතින් අපේ ලිංගික සම්බන්ධකම් සියල්ල තමන්ත් එක්ක ජීවත් වෙන තමන්ගේ සහකාරුවා හෝ සහකාරියට පමණක් සීමා කිරීම මෙහිදී ඇත්තටම වැදගත් කාරණයක් විදිහට මම මතක් කරන්න කැමතියි. ඉතින් ඇත්තටම මෙහිදී විවිධ පුද්ගලයන් ලෙස අපිට හඳුන්වන්න පුළුවන් විශේෂයෙන් ගණිකා වෘත්තියේ යෙදෙන අයත් එක්ක ලිංගික සම්බන්ධ පවත්වන අය ඉන්නවා. ඒ වගේම අපි දන්නවා ස්පාස් එහෙම නැත්නම් මේ සම්බාහන ආයතන වලට ගිහිල්ලා ඒ අයත් එක්ක විවිධ ලිංගික ක්‍රියාකාරීත්වයන් සිද්ධ කරන පුද්ගලයන් ඉන්නවා. ඉතින් මේ සියල්ල අපි දකින්නේ අවදානම් චර්යා කියලා. විශේෂයෙන් අපි දන්නවා ලිංගිකව බෝ වෙන රෝග ගැන අපි පැත්තකින් තිබ්වත් මේ COVID-19 කියන වෛරසය ඉතා පහසුවෙන් කෙනෙකුට ආසාදනය වෙන්න පුළුවන්. ඉතින් ඒ හරහා මේ අවදානම තියෙන හින්දා ඒ වගේ අවදානම් චර්යා අපි නවත්තන එක මෙහිදී ඇත්තටම වැදගත් වෙනවා. ඒ වගේම තමයි තමන් සමග ජීවත් වෙන නිත්‍ය සහකරුවෙක් හෝ සහකාරියක් නැත්නම් ඇත්තටම ස්වයං වින්දනයේදීම අපිට ආරක්ෂිත ලිංගික උපක්‍රමයක් විදිහට මේ වෙලාවේ හඳුන්වන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි තමන් එක්ක ජීවත් වෙන තමන්ගේ නිත්‍ය සහකරුවා හෝ සහකාරිය සමග නිසි සම්බන්ධතාවයක් ඇති කර ගැනීම. විශේෂයෙන් කමියුනිකේෂන් එමන් නැත්නම් අපි කියන sannivedanaye. ඒ අයත් එක්ක කතා බහ කරලා ගැටලුකාරී තත්ත්ව මගහැර ගැනීම මෙහිදී ඇත්තටම වැදගත් වෙනවා. මොකද ඒ හරහා ඒගොල්ලන්ගේ ලිංගික සෞඛ්‍ය ඒ වගේම තමයි මානසික නිදහසත් ඇති කර ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන් තමන්ගේ නිත්‍ය සහකරුවා හෝ සහකාරිය සමග සම්බන්ධ වීම මේ වගේ ආතතිය තියෙන අවස්ථාවකදී ඒ ආතතිය අඩු කරගන්න හොඳ දෙයක් විදිහට අපිට නිර්දේශ කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම අපි දන්නවා මේ කොවිඩ් වසංගතයේ හැමුවේ අපිට නිතරම එළියට යන්න බැරි හින්දා ගොඩක් වෙලාවට තමන් ගන්න ಔಷಧ වර්ග එක්රැස් කරන තත්ත්වයක් අපිට පේන්න තියෙනවා. ඉතින් ඇත්තටම අපි කියන්නේ ගොඩාක් කාලයකට නෙවෙයි. නමුත් මේ ඖෂධ වර්ග එක්රැස් කිරීමේදී ඇත්තටම තමන්ගේ උපත්පාලන ක්‍රමයක් තියෙනවා නම් විශේෂයෙන් අපි උදාහරණයක් විදිහට කියනවා නම් අපි උපත්පාලන පෙති වගේ පාවිච්චි කරනවා නම් ඉතින් මේ පෙතිත් තමන්ගේ ඖෂධ ලයිස්තුවට ඇතුල් කරලා මේ පෙතිත් මාසයකට හෝ දෙකකට වැඩිපුර තියාගන්න එක ඇත්තටම මෙහිදී සුදුසු වෙනවා. මොකද සමහරක් වෙලාවට මේ උපත්පාලන පෙති නැතිවීම හින්දා සමහරක් වෙලාවට අනවශ්‍ය ගැප් ගැනීම වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඒක සමහරක් වෙලාවට ඒ අයගේ ලිංගික සෞඛ්‍යයට හානියක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ කාරණාත් මෙහිදී ඇත්තටම වැදගත් කියන දේ මම මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි අවසාන වශයෙන් තමන්ගේ ලිංගික සෞඛ්‍ය ගැන යම්කිසි ගැටලුවක් තියෙනවා නම් අපේ රජයේ ලිංගික සෞඛ්‍ය සායන සියල්ලම විවෘතව පවතිනවා. විශේෂයෙන් අපි දන්නවා දිවයින පුරා රජයේ ලිංගික සෞඛ්‍ය සායන තියෙනවා. ඉතින් ඒ සෞඛ්‍ය සායන හරහා තමන්ට අවශ්‍ය සේවාවන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් තමන්ට ඒ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ සායන වලට ගිහිල්ලා ඒ සේවාවන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි පෞද්ගලිකාංශයේත් අවශ්‍ය නම් කෙනෙකුට ඒ සේවාවන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න කැමති මේ Sexed LK YouTube channel එක හරහා ඔයගොල්ලන්ගේ ලිංගික සෞඛ්‍යමය ගැටලු විසඳීමට අපි සූදානම්. ඉතින් කරුණාකරලා අපේ සඳහන් කරලා තියෙන WhatsApp number එකට ඔයගොල්ලන්ගේ ප්‍රශ්න යොමු කරන්න පුළුවන්. ඉතින් එහෙම ප්‍රශ්න යොමු කරොත් අපිට පුළුවන් අනිවාර්යෙන් ඒ සඳහා ඔයගොල්ලන්ට උපදෙස් දෙන්න. ඔයගොල්ලෝ මොනවද කරන්න ඕනේ, ඊළඟ පියවරට මොනවද කරන්න ඕනේ කියන දේවල් ගැන පැහැදිලි කරලා දෙන්න. හොඳයි එහෙනම් අද දවසේ මම කතා කරේ මේ COVID වසංගතයේ හැමුවේ තමන්ගේ ලිංගික සෞඛ්‍යය රැකගන්නේ කොහොමද කියන කාරණේ. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම තමයි තවත් අපි කරන්න ඕන වීඩියෝ ගැන අපිට යෝජනා කරන්න. මේ ගැන කමෙන්ට් කරන්න. ඉතින් මේවා ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔබ සැමට සුබ දවසක්.